පැවහසවැල්ල මට තේරුණා. එවන් සිනා දැස රස බිරුණා. නරසින්න මන් දන්නවා. ඔබ තාම ගොකරැල්ලේ මත් දන්නවා. ඔබ තාම ගොකරැල්ලේ මන් දන්නවා. සෙවණැල්ල දුන්න තුට මිනි ෆෙසලයි. ඈ ඔබ පෑව හස රැල්ලනේ නරකය. ආ කොහොම සිග්නල් දෙන්නේ? අනේ මං එහෙම සිග්නල් දුන්නේ නෑ. බොන්න සිග්නල් දෙනවා නේ. අනේ මං සිග්නල් දුන්නේ නෑ. මං කියනවා නම් කෙලින්ම කියනවනේ බොමු කියලා. බොමුද? දන්නවනේ. අද බොන්න වෙන්නේ නෑ. එවන් සිනා දෙසිරසටේ. ඒක නෙමෙයි. අර සංචාරක සුද්දියෙකුට යරා පෙන්නලනේ. ඔය සුද්ද සුද්දියෝ ලංකාවට එන්නේ සත්තු බලන්න. ආ භූත කහන. එතකොට කුරුල්ලෝ බලන්න. ඔය යකා මේ කුරුල්ලෝ බලන්න එන සුද්දියන්ට හචි කුරුල්ලා පෙන්නලානේ. මේ මුදලාලි සිග්නල් දීලා නෑ එහෙම කාටවත්. ඔබ නැත්තේ. එක පාරක් ඔය සුද්දියෙක් ලංකාවට ඇවිල්ලා සිංහල කතා කරන්න පුළුවන්. එයා අවුරුද්දක් විතර ඉඳලා කඩේට ආවා මේ තැබිලි බොන්න. ඊට පස්සේ ඇවිල්ලා මගේ බඩ තියෙනවනේ. බඩ දැකලා ඒක එව්වා සිංහල පුළුවන් ඈ. මොක් මුදලාලි බඩ් කිය. මොක් මුදලාලි බඩ් කියන්නේ? මොක් මුදලාලි බඩ් කියන්නේ මොකෝ මුදලාලි බඩ. ආ. මටත් ඉතින් ජෝක් එකක් දෙන්න එපා. මං කිව්වා අල්පැට් ගිල් කියා. අල්පැට් ගිල් කියා? අල්පැට් ගිල් කියන්නේ අලි පැටියෙක් ගිල්ල කිව්වා. ඒකෙත් ජෝක් නේ. ඒක ඇහුවා. වෙන්න බෑ වෙන්න බෑ වෙන්න බෑ. අල්පැට් ගිල් වෙන්න බෑ. ඒ වෙන්න බෑ වෙන්න බෑ කියන්නේ වෙන්න බෑ වෙන්න බෑ වෙන්න බෑ. අල්පැට් ගිල් වෙන්න බෑ. මමත් ඉතින් තව ජෝක් කරා. ඊට පස්සේ මං පැත්තෙන් සරම ලාවට පොඩ්ඩක් ඇන්ගල් කරලා කිව්වා. ඔව්. මොක් වෙන්න බෑ. මේ තියෙන්නේ හොඳ වැල් පැද්දි පැද්දි. ආ. කොහොම මේ ජෝක් එක? සුද්දි මොකෝ කිව්වේ? සුද්දි කිව්වේ පින්නවල යන්න ඕන වෙන එකක් නෑ කියලා. ඔව් ඉතින් පින්නවල ආවේ එහෙම. නරකයා.